ආයුබෝවන්. ඉතින් ඔන්න ජපානයේ ඉඳලා සුබ පණිවිඩයක් ගේන්න තමයි අද මේ වීඩියෝ එක කරන්න හිතුවේ. දැන් මේ දවස්වල අපි දන්නවා ගොඩක් දෙනෙක් ඉතාමත්ම උද්‍යෝගයෙන් ජපානයෙන් ඇතුළුව විවිධ රටවල් වලින් වාහන ගෙන්ව ගන්න ලොකු උනන්දුවක් දක්වනවා. ඉතින් ඒ අතරින් ජපානය ප්‍රමුඛයි. ඉතින් ඔන්න ජපානයේ ඔක්ෂන්ස් වල වාහනවල මිල යම් පමණකට අඩු වෙලා තියෙනවා. මේකට විවිධාකාරයේ හේතු තිබෙනවා. ඉතින් ඒ හේතු මම කියන්නට යන්නේ නැහැ මේ වීඩියෝ එකේදී. කොහොම හරි ඔක්ෂන් හවුසස් වල ගණන් අඩු වෙලා තියෙනවා. විශේෂයෙන්ම සඳහන් කරන්න ඕන ජපාන් ඇල්ටෝ එක, ඒ වගේම ඩයිහත්සු මිරායි එක, ඒ වගේම වැගන් ආර් කාණ්ඩයේ සියලුම වාහන ටික, ඒ වගේම යාරිස් එක. මෙන්න මේ කිව්ව වාහන ටික කලින්ට වඩා සැලකිය යුතු ගානකට ඔයගලන්ට ජපානයෙන් ඒ ගාන අඩුවෙන්, එහෙම නැත්නම් කලින් ඉම්පෝට් කරගත්තට වඩා අඩුවෙන් ඉම්පෝට් කර ගැනීමේ හැකියාව තිබෙනවා. ඉතින් ඔන්න පර්සනලි ඉම්පෝට් කරගන්න බලාපොරොත්තු වෙන් ඉන්න ඕගොල්ලන්ට සුබ පණිවිඩයක් වේවි මේ කාරණය. ඉතින් ඕගොල්ලෝ බලාපොරොත්තු වෙන් නම් ඉන්නේ ජපානයෙන් වාහනයක් ඉම්පෝට් කරගන්න දාන්න WhatsApp message එකක්.